ඔයාලට නිවැරදිව මුල ඉඳලා ලේසියෙන් ඉක්මනින් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනිද? එහෙනම් අනිවාර්යෙන්ම ඔයාලට මේ ටිප්ස් වැදගත් වෙයි. මමද ඔයාලට ටිප්ස් කීපයක් කියලා දෙනවා කොහොමද ඉංග්‍රීසි නිවැරදිව මුල ඉඳලා ලේසියෙන් ඉගෙන ගන්න කියලා. අපේ ගොඩදෙනෙක්ට වෙලා තියෙන දෙයක් තමයි ඉංග්‍රීසි කතා කරන්න බිය වෙනවා, ලැජ්ජ වෙනවා. ඒ කියන්නේ කට්ටිය මට hina වෙයි. එහෙම නැත්නම් මට වරදි. කට්ටිය ඉස්සරහ කතා කරනකොට වරදි. මෙන්න මේ වගේ දේවල් හිතලා අපි දන්න පොඩි දේ වුණත් කතා කරන්න ලැජ්ජ වෙනවා. එතකොට කොහොමද අපිට කතා කරන්න බැරි වෙනවා. අනිත් දේ තමයි අපි කතා කරන්න වචන දන්නේ නැහැ. ඒ කියන්නේ අපි ළඟ තියෙන වචන ප්‍රමාණය අඩුයි. අනිවාර්යයෙන්ම අපි ඉංග්‍රීසි කතා කරනවා නම් අපි දැනගන්න ඕනේ ගොඩක් වචන. අපි ගොඩක් වචන දන්නවා නම් ඉංග්‍රීසි කතා කරන්න බොහොම සුළු දෙයක්. කතා කරද්දී අපිට ග්‍රැමර් වර්ධින්න පුළුවන්. නමුත් වැරදි අපි කතා කරනකොට තමයි අපිට මේක ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපි සිංහල භාෂාව ගත්තොත් සිංහල වලදී අකුරු කීයක් තියෙනවද? ඒ වගේම අපි සිංහල ව්‍යාකරණ ඉගෙන ගන්නවා. මේ දේවල් ගොඩක් සංකීර්ණයි. නමුත් ඉංග්‍රීසි ඒ වගේ නෙමෙයි. ඉංග්‍රීසි වලදී තියෙන අකුරු 26 මේ අකුරු 26න් හදන්න පුළුවන් වචන ප්‍රමාණය සීමිත ප්‍රමාණයක්. ඒ වගේම ඉංග්‍රීසි ග්‍රැමර් ගත්තොත් ඒවා එච්චර සංකීර්ණ නෑ. ඒ නිසා මේ සිංහල ඉගෙන ගන්න ඔයාලට අනිවාර්යෙන්ම ඉංග්‍රීසි භාෂාව ඒ තරම් අමාරු දෙයක් වෙන්න විදිහක් නෑ. දැන් අපි බලමු මොනවද මේ ටිප්ස් කියලා. මේවා හරිම ලේසි. අපි එදිනෙදා දවස ගත කරනකොට ඔයාලට මේ ටිප්ස් පාවිච්චි කරනකොට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. පළවෙනි එක, this is the first one. Change the language on your phone and computer to English. ඒ කියන්නේ ඔයාගේ කම්පියුටර් එකේ හරි ෆෝන් එකේ හරි තියෙන ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි වලට චේන්ජ් කරන්න. සමහරු ෆෝන් එක පාවිච්චි කරනකොට මැසේජස් යවන්න, ඒ වගේ Facebook, Twitter මේ වගේ දේවල් වලට සිංහල පාවිච්චි කරනවා. නමුත් ඒ වෙනුවට ඔයාලා මැසේජස් යවනකොට, chat කරනකොට, Facebook යනකොට, Twitter, Instagram මේ වගේ දේවල් වලට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක පාවිච්චි කරත් ඔයාලට එදිනෙදා අලුත් ඉංග්‍රීසි වචන ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම දැම්මම ඔයාගේ ෆෝන් එකේ හරි ලැප්ටොප් එකේ හරි එහෙම නැත්නම් කම්පියුටර් එකේ හරි settings වලට ගිහිල්ලා language එක ඉංග්‍රීසි වලට change කරන්න අමතක කරන්න එපා. Second one, read and listen news in English. ඒ කියන්නේ ඔයාලට ඉංග්‍රීසි news අහන්න පුළුවන්, ඒ වගේම English papers කියවන්න පුළුවන්. අපේ එදිනදා TV එකේ දිනපතා රැට යන English news බලන්න පුළුවන්. එතකොට ඔයාලට newspapers කියවන්න පුළුවන්. ඒ වගේ වෙබ්සයිට් වලට ගියාම ඔය news කියන English news කියන ඕන තරම් වෙබ්සයිට් බලන්න පුළුවන්. ඒ ඔයාලා කියවන්න. කියවනකොට අනිවාර්යයෙන්ම ඩික්ෂනරි එකක් ළඟ තියාගන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දන්නේ නැති වචන තියෙනකොට ඔයාලට ඒ ඩික්ෂනරි එක පාවිච්චි කරලා දන්නේ නැති වචන වල තේරුම හොයාගෙන ඒ news එක කියවන්න පුළුවන්. එතකොට කොහොමත් ඔයාලට තවදුරටත් ඉංග්‍රීසි දැනුම වැඩිදියුණු කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි නිවුස් අහන්න. එතකොට ඔයාලට එදිනෙදා රටේ ලෝකෙ වෙන දේවල් දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉංග්‍රීසි ස්කිල් එකත් ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඔයාලගේ listening skill එක අනිවාර්යයෙන්ම ඉම්ප්‍රූව් වෙනවා. Third one, read the children books and watch the cartoons. ඒ කියන්නේ ඔයාලට පොඩි දරුවන්ට තියෙන ඉංග්‍රීසි කතා පොත්, පොඩි දරුවන්ගේ පත්තර ඉංග්‍රීසියෙන් තියෙන ඒවා මේ වගේ දේවල් ඔයාලට කියවන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසි කාටුන් බලන්න පුළුවන්. අපි පොඩි ළමයින්ට තියෙන ඉංග්‍රීසි පොත් ගත්තොත් ඒ වගේ ඉංග්‍රීසි තියෙන හරිම සරල භාෂාවකින්. ඒ කියන්නේ වාක්‍යයක් ගත්තොත් වචන දෙක තුනයි තියෙන්නේ. ඒ වගේම ඒවට රූපත් ඇඳලා තියෙනවා. එතකොට ඒ වාක්‍යයෙන් කියවන දේ ඔයාලට ඒ රූප වලින් තේරුම් ගන්නත් පුළුවන්. සමහර හිතන්න පුළුවන් මංජෝ මම මේ පොඩි පොත් කියවන්න ඕන කියලා. ඒක ලැජ්ජ වෙන්න ඕනේ දෙයක් නෙමෙයි. සරල ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් තමයි අපිට ලේසියෙන් ඉංග්‍රීසි මුලින් ඉඳලම ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම කාටුන් ගත්තොත් ඒ කාටුන් වලත් යන්නේ පින්තූරත් එක්කනේ. එතකොට ඒ කියවෙන දේ ඔයාලට පින්තූර වලිනුත් තේරුම් ගන්න පුළුවන්. කාටුන් වලත් යන්නේ හරිම සරල ඉංග්‍රීසි. ඒ කියන්නේ වාක්‍යයක් ගත්තොත් වචන දෙක තුනයි තියෙන්නේ. ඒවා සරල වචන. ඒ නිසා ඔයාලට ඒවා තේරුම් ගන්න ලේසි. අනිවාර්යයෙන්ම පොඩි newspapers, පොඩි ළමයි තියෙන පොත්පත්, cartoons ඒවා බලනකොට ඔයාලට English skill එක improve කරගන්න පුළුවන්. මොකද ඒවා බලනකොට ඔයාලට අලුතින් වචන ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඔයාලට English knowledge එක තවත් වැඩි දියුණු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට කතා කරන්න අවශ්‍ය වචන හොයාගන්න පුළුවන්. Next one. Write in a journal every day in English.
ඒ කියන්නේ ඔයාලට ජර්නල් එකක් ලියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඩයරි එකක් මේන්ටේන් කරන්න පුළුවන් දිනපතා. ඒ කියන්නේ ඔයා දැන් අද දවස ගත්තොත් අපි උදේ ඉඳලා හවස වෙනකන් ඔයා මොනවද කරේ? ඔයා ඩයරි එකක් අරගෙන අද දවසේ මොනවද ඔයා කරේ කියලා ඉංග්‍රීසි වලින් ලියන්න. ඒ කියන්නේ ඔයාලා උදේ ඉඳන් හවස වෙනකන් මොනවද කරපු දේවල් ඔයා ඉංග්‍රීසි වලින් ලියන්න. ඔයා මොන හරි වාක්‍යයක් හදනකොට වචන දන්නේ නැත්නම් ඔයාට පුළුවන් ඩික්ෂනරි එකක් පාවිච්චි කරලා වචන හොයාගන්න. මේක එක දවසක් කළා කියලා ඔයාලට ඉංග්‍රීසි පුළුවන් වෙන්න එන්නට ඔයාලා මේක දිනපතාම පුරුද්දක් විදිහට මේ ඩයරිය මේන්ටේන් කරන්න. එතකොට ඔයාලට අලුතින් වචන ඉගෙන ගන්න පුළුවන්, ඔයාලගේ ග්‍රැමර් හදා ගන්න පුළුවන්. එතකොට ඔයා දිනපතාම ඉංග්‍රීසි ගැලසෙනවා වැඩි. එතකොට ඔයාලට ඉංග්‍රීසි නොලෙජ් එක අනිවාර්යෙන් වැඩි දියුණු කරගන්න පුළුවන්. Next one, you can find partner to speak English. ඒ කියන්නේ ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න සහායකයෙක් හොයාගන්න පුළුවන්. ඔයාගේ ගෙදර කෙනෙක් වෙන්න පුළුවන්, ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඔයාගේ බෝයිෆ්‍රෙන්ඩ්, ගර්ල්ෆ්‍රෙන්ඩ් ඕන කෙනෙක් එක්කලා ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයාලට මුලින් ගොඩ දෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න ලැජ්ජ වෙන්න පුළුවන්. ඒ වුණාට ඔය සමීපව ආශ්‍රය කරන කෙනෙක් එක්ක වැරදි ඉංග්‍රීසි කතා කරාම ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඔයාලට ලැජ්ජාව බය නැති වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලට පාර්ට්නර් කෙනෙක් ඉන්නවා නම් ඉංග්‍රීසි කතා කරන්න ඒක ඔයාලට ලොකු උදව්වක් වෙනවා. ඊට පස්සේ ඔයාට අනිත් අය කතා කරන්න තියෙන බය නැති වෙනවා. එතකොට ගොඩ දෙනෙක් එක්කලා සමාජ ඉස්සරහට ගිහලා කතා කරන්න ඔයාට ඒකෙන් ලොකු උදව්වක් ලැබෙනවා. Next one, you can do language exercises. මොනවද මේ language exercises කියන්නේ? ඒ කියන්නේ ඔයාලට පුළුවන් newspapers ගත්තොත් ඒ වගේ තියෙනවනේ ප්‍රහෙලිකා අන්න ඒව පුරවන්න පුළුවන්. ප්‍රහෙලිකාව පුරවනකොට ඔයාලා ඒකට ප්‍රහෙලිකාවේ වචනෙට අදාළ වාක්‍ය කියනවා. ඒක කියලා ඔයාලා තේරුම් ගන්නවා මොකද්ද මේකෙන් කියවෙන්නේ කියලා. ඔයාලගේ දන්නේ වචනයක් තියෙනවා නම් ඔයාලා ඩික්ෂනරි එකක් රිපර් කරන්න පුළුවන්. අන්න එතකොට ඔයා ඒ වාක්‍ය කියවලා ඒකත් තේරුම් ගන්නවා. ඒ වගේම මේ වචනෙට එන ස්පෙලිංස් ඒවත් දැනගන්නවා. ආයෙ ඔයාලට පුළුවන් ගේම්ස් තියෙනවා මම දැකලා තියෙනවා ඕන තරම් ස්පෙලිංස් වලින් කරන ගේම්. වර්ඩ් හොයන ඒවා ඒ වගේම තව තියෙනවා පික්චර්ස් වලට ගැලපෙන වචන හොයන්න අන්න ඒ වගේ මැච් කරන ගේම්ස් තියෙනවා. මෙන්න මේ වගේ ගේම්ස් පාවිච්චි කරලත් ඔයාලට පුළුවන් වචන ඉගෙන ගන්න, ඒ වගේම ස්පෙලිංස් ඉගෙන ගන්න. මේක ඔයාලට ගොඩක් උදව්වක් වෙයි. Next one, you should have good courage to learn English. ඒ කියන්නේ ඔයාලට අනිවාර්යෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න හොඳ උත්සාහයක් කැපවීමක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට අපිට එක දවසින් දෙකකින් මේක ඉගෙන ගන්න බෑ. අපි වරදින්න පුළුවන්, අපිට කට්ටිය hina වෙන්න පුළුවන්. වැරදි කතා කරනකොට ගොඩ දෙනෙක් අපිට hina වෙන්න පුළුවන්. නමුත් ඔයාලා ඒව ගණන් ගන්නේ නැතුව හොඳ උත්සාහය සහ අදිෂ්ඨානයෙන් මේක ඉගෙන ගන්නවා නම් අනිවාර්යෙන්ම ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න එක ඒ තරම් අපහසු දෙයක් නෙමෙයි. මම හිතනවා මම මේ කියලා දුන්න ටිප්ස් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. අනිවාර්යෙන්ම ඔයාගේ day to day life එකේදී මේ ටිප්ස් පාවිච්චි කරන්න. එතකොට ඔයාලට දන්නේම නැතුව ලේසියෙන් ඔයා නොදැනුවත්වම ඔයාලට ඉංග්‍රීසි භාෂාව වැඩි දියුණු කරගන්න පුළුවන්. ඔයාලට හිතෙනවා නම් මම අද මේ කියලා දුන්න ටිප්ස් ඔයාලට වැදගත් කියලා අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.